YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ පාට කඩදාසි වලින් නයි මානෙක් හදාගන්න ටිකයි. මේකට අවශ්‍ය වෙන්නේ A4 පාට කඩදාසි දෙකක්. එහෙනම් අපි වැඩේ පටන් ගමු. යාළුවනේ මම මේ නවා ගන්න විදියටම ඔයාලත් මේ කොලේ නවා ගන්න. ඊට නවාගත් කඩදාසිය දැන් මම කරන විදිහට කපා ගමු. අපි අනිත් කොලේ මේ විදිහට කපා ගමු. ඕගොල්ලෝ මම කරන විදිහට කරන්න. දැන් මගේ ඔළුව හදාගමු.
මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් මම අදටම ගන්නවා. බයි.